වසර 50ක පමණ දීර්ඝ ඉතිහාසයකට නෑකම් කියන සුභාරති මහාමාත්‍ය විද්‍යාලය තුළ ක්‍රියාත්මක වන AIA සුව පාසල් වැඩසටහන පිළිබඳව ඔබත් සමග සහයෝගයෙන් කටයුතු කරන්න. අප පාසලේ මෙම ව්‍යාපෘතිය මගින් දරුවන් තුළ සෞඛ්‍යමත් පුරුදු ගොඩනැගීම සඳහා අපි විශේෂ වැඩසටහන් රාශියක් ක්‍රියාත්මක කරා. ඒ අතරින් ප්‍රධානම වැඩසටහනක් තමයි සුභාරති හෙල්දි චැනල් කියන YouTube නාලිකාව. සෞඛ්‍ය සම්පන්න ජීවිතයක්. සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් කියන්නේ වර්තමාන සමාජයේදී අපිට දකින්න පුළුවන් විශාල ගැටලුවක්. ඉතින් මේ ගැටලුවට පිළියම් සොයනකොට විදුහල්පතිතුමාගේත් පූර්ණ අනුදැනුම ඇතුව අපි සාකච්ඡා කරනවා සුභාරති හෙල්ති YouTube channel කියලා YouTube channel එකක් පටන් ගන්න. ඉතින් සුභාරති විද්‍යාලයේ මාධ්‍ය ඒකකයෙන් තමා මේ කටයුතු සිද්ධ කරන්නේ. මේ වීඩියෝ, ෆොටෝ, එඩිටින් ඔක්කොම කරන්නේ අපේ සුභාරති මහාමාත්‍ය විද්‍යාලයේ පාසල් මාධ්‍ය ඒකකය තුල. ඔයාලට පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් එයාලා අපේ චැනල් එකේ වැඩ කටයුතු කරන්නේ කොහොමද කියලා. දරුවන් නව තාක්ෂණික මෙවලම් කෙරෙහි වැඩිපුර අවධානයක් යොමු කරන යුගයක අපිට හැකියාව ලැබුණා මෙම පාසල මගින් ක්‍රියාත්මක කළ සුභාරති හෙල්දි චැනල් YouTube නාලිකාව මගින් දරුවන්ගේ සෞඛ්‍ය පුරුදු වඩාත් ඉහළ තත්ත්වයකට ගෙන එන්න, ඉහළ තලයකට ගෙන එන්න. මේකෙදි අපි දරුවන්ගේ ආහාර රටාව, ඒගොල්ලන්ගේ ශරීර සෞඛ්‍ය, ඒ වගේම මානසික සෞඛ්‍ය පිළිබඳව අපි වැඩසටහන් ගණනාවක් පටිගත කළා. එම වැඩසටහන් තුළින් දරුවන්ගේ සෞඛ්‍ය තත්ත්වය ඉහළට නංවා ගන්නේ කෙසේද කියන කාරණාව තුළ දරුවන් හොඳ පුරුදු සහිත සෞඛ්‍යමත් ජීවිතයකට, නිරෝගිමත් ජීවිතයකට යොමු කරන්න හැකියාව අපිට ලැබුණා කියලා අපි විශ්වාස කරනවා.